ඇයි? මොකද්ද මල්ලි උදේ පාන්දර? මොකද්ද වෙලා තියෙන්නේ? රීස්ටාර්ට් කළාද? මැෂින් එක රීස්ටාර්ට් කරලා බලන්න ඕනේ මල්ලි මුලින්. උස්සගෙන දුවගෙන එන්න එපා. ඔයාලා ටයිටින් මෙලෝ හසරක් දන්නේ නෑනේ අප්පා. වෙන නෙට්වර්ක් එකක් try කළාද? ආ? Wi-Fi ද කනෙක්ට් කරලා තියෙන්නේ? දැන් මේ මොකද්ද ඇත්තටම මොකද්ද වුනේ? වැටුණාද කොහේ හරි? ඈ? පිස්සුද මල්ලි එහෙම කේස් එකක් නෑ. පිස්සුද මේ හොඳ බඩු. මේ වොරන්ටිත් එක්ක තියෙන්නේ මේක වොරන්ටි එක තියෙනව නේ මචං. ඔව්. ලසිතයාගේ. ඔව්. හරි. මේ මන්ද බං උඹලට මුකුත් බෑනේ බං IT. මේ සිම්පල් කේස් එකක් ඇත්ත මේකේ. ආ නංගි. ඇයි නංගි මෙතනට ආවේ? මට කිව්වනම් මං එනවනේ. මචං මේ ලසිතගේ ලැප් එක බලපන්. පොඩ්ඩක් හිටපන් බං. නෑ නංගි යන්න නංගි මම එන්නම්. මං එන්නම් නංගි. ඔව් හරි හරි බයි. උඹලා මේ උඹේ ලැප් එක මේ හද හද ඉන්න වෙලාවක් නෑ බං මේ මේ උගේ එක බලපන් මට අතන්ට යන්න වෙනවා. උඹ වැඩ ඇද්ද? මේ මේකේ මදර් බෝඩ් එක ගිහින් තියෙන්නේ හරිද? කොහෙවත් ගිහින් නෑ බං කැඩිලා කැඩිලා. මේ ඒක රීප්ලේස් කරන්න වෙනවා. උඹ හෙට හවසට වරෙන් ඈ..